මේ වීඩියෝ එකෙන් මම කතා කරන්න යන්නේ C programming language එකේ තියෙන keywords ගැන. මුලින්ම අපි බලමු මොනවද මේ keywords කියන්නේ කියලා. මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් වෙන වචන කීපයක් auto, double, int, struct, break, else වගේ වචන මෙතන 32ක් තියෙනවා බලා ගන්න පුළුවන්. මේ වචන 32කට තමයි අපි C programming language එකේදී keywords කියලා කියන්නේ. මේ keywords ගැන අපි ලොකු අවධානයක් දෙන්න ඕනේ. මොකද මේ keywords වල නම් අපිට identifiers වලට use කරන්න බෑ. අපිට මේ නම් identifiers විදිහට use කරන්න බැරි වෙන්න හේතුව තමයි අභ්‍යන්තරයේ සිදුවන ක්‍රියා. එහෙමත් නැත්නම් අපි කිව්වොත් internal operations සඳහා C library එක විසින් මේ වචන එක් එක් කාර්යයන් සඳහා වෙන් කරලා තියාගෙන තියෙන එක. ඒ හින්දා අපිට මේ keywords 32කින් කිසිම keyword එකක් identify එකක නමක් විදිහට භාවිතා කරන්න බෑ. ඒ වගේම තමයි identify එකකට නමක් දාද්දී මේ keywords ගැන හොඳ මතකයක් තියෙන්න ඕනේ. මොකද මේ keywords වල තියෙන නම් මොකක් හරි identify එකකට දාලා තිබ්බොත් එතනදී වාගේ program එකේ errors එනවා. ඒ හින්දා කිසිම වෙලාවක keyword එකක් identify එකක නමකට දාන්න එපා. මේ programming language එක ඉගෙන ගනිද්දී අපිට මේවා ගොඩක් හුරු වචන වෙනවා. එතකොට අපිට මේවා ගොඩක් දුරට වර්ධින්නේ නැහැ. මේ වීඩියෝ එකෙන් මම කතා කරේ C programming language එකේ තියෙන keywords ගැන. අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු C වල තියෙන constant කියන්නේ මොනවද සහ constant එකක් පාවිච්චි කරලා program එකක් ලියා ගන්න විදිහ. අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් සෙට් කරමු.